අදත් හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් ඔන්න මේ දවස්වල හිතා ගන්නවත් බැරි විදිහට ඩොලර් රේට් එක ඉහළ යනවා. ඒ කියන්නේ අනිවාර්යෙන්ම අපි ආනයනය කරන භාණ්ඩවල මිල ඉදිරියේදී ඉක්මනින්ම මේ මිල ඉහළ යනවා. ඉතින් මේ වෙනකොටත් මිල ඉහළ ගිහින් තියෙන්නේ. ඉතින් කොහොම වුණත් මේ වෙනකොට රුපියල් 30000ට 25000ට අඩුවෙන් ගන්න තියෙන හොඳ ස්මාර්ට්ෆෝන් ඉදිරියේදී රුපියල් 45000ක් 50000ක් වෙන්න පුළුවන්. ඒ තරමටම ඩොලර් රේට් එක වැඩි වෙන නිසා මිලේ ඉහළ යamak වෙන්න පුළුවන්. ඉතින් මේ 25000ට වගේ අඩුවෙන් මේ දවස්වල ගන්න පුළුවන් හොඳ ස්මාර්ට්ෆෝන් එකක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ අන්බොක්සිං එක සහ රිවිව් එක තමයි අද මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ. ඉතින් මේ ඩොලර් රේට් එක ඉහළ යන වේගයට අනුව ඉදිරියේදීම පාන්ගිඩියක් වුණත් ලක්ෂරි භාණ්ඩයක් විදියට රිවිව් කරන්න පුළුවන් තත්ත්වයට එයි මේ යන විදියට නම්. ඉතින් කොහොම වුණත් අපි ඉක්මනින්ම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ අන්බොක්සිං වීඩියෝ එකට යමු. ඊට කලින් පුංචි මැසේජ් එකක් තියෙනවා. ඒ මැසේජ් එක බලලා අපි වීඩියෝ එකට යමු. ඉතින් සුපුරුදු විදිහටම ඔයාලා Windows keys, Office keys ගන්නවා නම් යන්න vip-cdkdeals.com එකට. ඒකට ගිහිල්ලා ඔයාලා search කරන්න ඔයාලට අවශ්‍ය කරන key එක ඒක search කරලා ඉවරලා buy කරන්න. ඊට පස්සේ ඔයාලා මේ වීඩියෝ එක බලනවා නම් SB25 කියන discount code එක add කරලා අනිවාර්යයෙන්ම මිලදී ගන්න. එතකොට ඔයාලා 130ක මිල අඩු කිරීමක් කරනවා. ඒ වගේම ගොඩක් මලේසියෙන් මේ වැඩේ කරගන්න පුළුවන් ගොඩක් වීඩියෝස් මම කරලා තියෙනවා. ඉතින් මේකට අවශ්‍ය කරන ඔක්කොම links මම පහත description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ගිහින් මිලද ගැනීමක් කරන්න. ඉතින් ඒ වගේම ඔයාලගේ යාළුවෝ මේ ගැන දන්නේ නැත්නම් යාළුවන්ව දැනුවත් කරන්න පුළුවන්. Office keys, game key ඕනම එකක් මේ හරහා මිලදී ගන්න පුළුවන්. මේක මම full videos කරලා තියෙනවා. ඒව බලන්න ගිහිල්ලා ඔයාලට SB25 කියන discount code එක use කරලා මිල අඩු කරගන්න පුළුවන්. ඉතින් මේක මිලදී ගත්තට පස්සේ ඔයාලට පුළුවන් ලේසියෙන් මෙන්න මේ විදිහට ගිහිල්ලා ඔයාලගේ license key එක දාලා ඔයාලගේ Windows එක Office එක activate කරගන්න කිසිම අවුලක් වෙන්නේ නැහැ. right. මේ විදිහට activate කරගන්න පුළුවන්. මොන හරි ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් පහත comment section එකේ comment එකක් දාන්න. මම ඔයාලට අනිවාර්යෙන් support එක දෙනවා. මේ ස්මාර්ට්ෆෝන් එක රිලීස් වෙන්නේ 2021 දෙසැම්බර් 6. ඉතින් ආසන්න වශයෙන් මාස 4ක් වගේ තමයි මේ වෙනකොට මේ ස්මාර්ට්ෆෝන් එක රිලීස් වෙලා වෙන්නේ. ඉතින් ඒක තමයි ගොඩක්ම වාසි දෙය අපට අලුත් ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න කොට හැම අවස්ථාවෙම හොඳයි. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ box එක ඔයාලට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. අපේ ඇතුලේ තියෙන ස්මාර්ට්ෆෝන් එකේ ෆොටෝ එකක් මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම Galaxy A03 Core කියලා මෙතන සඳහන් වෙනවා Samsung logo එකත් එක්ක. ඉතින් box එකේ මේ දේවල් තමයි බලා ගන්න පුළුවන්. අපිට එක පැත්තක බලා ගන්න පුළුවන් මේකේ EMI number එක සහ model number එක. ඉතින් මෙතනදී මම මිලදීගෙන තියෙන්නේ 2GB 32GB ස්මාර්ට්ෆෝන් එක. ඉතින් 2GB RAM එකක් 32GB ROM එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එක. right. ඉතින් box එක unbox කරාම අපිට මුලින්ම බලා ගන්න පුළුවන් ඉන්නේ ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක අපි මදකට පැත්තකින් තියාගමු. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ paper works ටික. ඉතින් මේක ඇතුලේ warranty card එක වගේම user manual එකකුත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ charging dock එක සහ අපේ charging cable එක USB cable එක. ඉතින් මේක normal USB cable එකක්. මේක type C එකක් නෙමෙයි. A03 Core එකට එන්නේ. ඒ වගේම 15 watt charger එක. ඉතින් මේක fast charging support කරන්නේ නැහැ. සාමාන්‍ය වශයෙන් අපිට මේක full charge කරගන්න පැය දෙකකට වඩා යනවා. ඉතින් මේක right. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙතන sim eject tool එක. එච්චරයි අපිට box එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. right. ඉතින් අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ appearance එක ගැන කතා කරමු. ඉතින් මේකේ ඉතින් මේකේ ඩිස්ප්ලේ එක ගත්තොත් ඩිස්ප්ලේ එක 6.7 inch ඩිස්ප්ලේ එකක් තියෙන්නේ. ඉතින් screen to body ratio එක 81.8ක් දක්වා තියෙනවා. ඒ වගේම ඔයාලට selfie cam එක මෙතන උඩින් බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේ cover එක ඉවත් කරගෙන බලමු. right. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ලොකු කැමරා එකක් තියෙනවා. ඉතින් දැන් තියෙන ස්මාර්ට්ෆෝන් වල වගේ කැමරා setup එකක් නෙමෙයි. single කැමරා එකක් තමයි තියෙන්නේ. මේක 8 megapixel සිංගල් කැමර එකක්. ඒ වගේම 1080p 30 fps දක්වා මේකේ අපිට වීඩියෝ කරන්න පුළුවන් හැකියාව තියෙනවා බෑක් කැමරා එකෙන්. right. ඊට පස්සේ අපිට මෙතන පහළ LED flash එක බලා ගන්න පුළුවන්.
රයිට්. ඉතින් මේකේ මැට් ෆිනිෂ් එකක් තමයි තියෙන්නේ. මේකේ ෆින්ගර් ප්‍රින්ට්ස් එහෙම වදින්නේ නැහැ. ඒක ගොඩක් හොඳයි. ඒ වගේම අපිට ඩිස්ප්ලේ එක බලා ගන්න පුළුවන් මේ විදිහට. මේකේ අර රවුන්ඩඩ් විදියට වඩා මේකේ ටිකක් බොක්ස් ටයිප් එකේ තියෙන නිසා ගොඩක් හොඳ ලුක් එකක් තියෙනවා. ඉතින් ඔයාලට මේක සයිඩ් එකේ බලා ගන්න පුළුවන් අපේ පවර් බටන් එක සහ වොලියුම් අප් ඩවුන්. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් SIM tray එක. ඉතින් මේක ඩුවල් SIM ස්මාර්ට්ෆෝන් එකක්. මේකට SIM දෙකක් සහ micro SD card එකක් ඉන්සර්ට් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේකේ තික් එක ඔයාලට හිතා ගන්න පුළුවන් මේ තියෙන්නේ රුපියල් 5,100ක සහ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන තික් එක. රයිට්. ස්මාර්ට්ෆෝන් එක අපි මේ විදිහට පවර් අප් කරගමු. ඉතින් මේ විදිහට ඔයාලට සෙටප් කරගන්න පුළුවන්. ඔයාලගේ Google account එක දාලා සෙටප් කරගන්න පුළුවන් විනාඩි 5ක් 10ක් ඇතුළත. රයිට්. ඉතින් මේ විදිහට අපි ස්මාර්ට්ෆෝන් එක සෙටප් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ රයිට්. අපි මේ විදිහට ස්මාර්ට්ෆෝන් එක සෙටප් කරගත්තා. ෆිනිෂ්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඔන් වෙනකොටම අපේ බොක්ස් එකේ තියෙන ෆොටෝ එකම තමයි තියෙන්නේ වෝල්පේපර් එක. රයිට්. මේ විදිහට ඇප්ස් ටික අපිට බලා ගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ මේ ස්මාර්ට්ෆෝන් එකේ චිප්සෙට් එක ගත්තොත් එහෙම මේකේ චිප්සෙට් එක තියෙන්නේ MediaTek චිප්සෙට් එකක්. MediaTek chipset එකක්. ඒ වගේම operating system එක තියෙන Android 11 එක. ඉතින් මේක ගේමින් වලට ඒ තරම්ම හොඳ chipset එකක් නෙමෙයි. performance එහෙම බලාපොරොත්තු වෙනවා නම් ගේමින් කරනවා නම් මේ ෆෝන් එක එච්චර සුදුසු වෙන්නේ නැහැ. හැබැයි normal use එකට මේ ෆෝන් එක ගොඩක් හොඳයි. ඉතින් මේකේ camera quality එක බැලුවොත් එහෙම ඔයාලට දැන් බලා ගන්න පුළුවන්. camera එක ගැන මම ඒ තරම්ම සෑහීමකටපත් වෙන්නේ නැහැ. හැබැයි average user කෙනෙක්ට සාමාන්‍ය වැඩක් කරගන්න පුළුවන් කැමර එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් වීඩියෝ වල quality එක colors වල quality එකේ සෑහෙන වෙනසක් තියෙනවා ඔරිජිනල් එකට වඩා. ඉතින් අපි මේ විදිහට කැමරා ටෙස්ට් එක කරගමු. ඔයාලට බලා ගන්න පුළුවන් මේ colors වල ලොකු වෙනසක් තියෙනවා. ඉතින් කැමරා එකේ quality එක ගැන නම් ඒ තරම්ම සෑහීමකටපත් වෙන්න බෑ. හැබැයි මේකේ මිල ගණන් එක්ක බැලුවාම ඇත්තටම සාමාන්‍ය හොඳ මට්ටමක කැමරා එකක් තියෙනවා කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් රයිට්. ඉතින් බලන්න වීඩියෝ වලදී colors change වෙන විදිහ, colors වල accuracy එක ඇත්තටම ගොඩක් අඩු මට්ටමක තියෙන. ඉතින් ඒකට මේකේ බලපාන්න පුළුවන් මේකේ තියෙන ඩිස්ප්ලේ එකත්. මොකද මේක PLS TFT ඩිස්ප්ලේ එකක් තියෙන්නේ. ඒ වගේම 1600ට 720 පික්සල් රෙසලූෂන් එකක් තමයි මේකේ තියෙන්නේ. රයිට්. ඉතින් මේකේ මිල ගණන් එක්ක බැලුවාම දැනට තියෙන ස්මාර්ට්ෆෝන් එක බැලුවාම බජට් ලෙවල් එකේ තියෙන එකක් නිසා මේ quality එක ගැන අපිට සෑහීමකටපත් වෙන්න පුළුවන්. හැබැයි මේකේ මිල ගණන් වැඩි වුණාට පස්සේ මේකේ තරම් වටින ෆෝන් එකක් වෙන එකක් නැහැ. මොකද දැනටමත් ඩොලර් රේට් එක නිසා මේ වීඩියෝ කරන අවස්ථාවේම මේ ෆෝන් එක තිබුණු මිලට වඩා රුපියල් 10000ක් 15000ක් විතර වැඩි වෙලා ඇති. ඉතින් ඒ වැඩි වුණු මිලට මේ ෆෝන් එක වටින්නේ නැහැ ඇත්තටම. මොකද අපිට ඊට වඩා හොඳයි second hand iPhone වගේ එකකට යන එක මේ වගේ quality එක අඩු ස්මාර්ට්ෆෝන් එකක් ගන්නවට වඩා ඒ මිලට. මොකද මේක තිබුණු මිල රුපියල් 22000ක් වගේ මිලක් තිබුණේ. ඒ මිලට ඒක වටිනවා. නමුත් රුපියල් 35000ක් 40000ක් දීලා මිල දී ගන්න වටින ෆෝන් එකක් නෙමෙයි මේ ෆෝන් එක. මේකේ S මොඩල් එකත් මිල දී ගන්න සුදුසු නැහැ ඒ මිලට. මොකද අපිට Redmi වගේ බෑන්ඩ් එකකින් ගත්තොත් ඒකේ තියෙනවා Snapdragon chipset එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක්. රයිට්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ selfie එකේ quality එක ඒ තරම්ම quality එකක් නැහැ. මොකද මේක artificial process වෙලා එන ෆොටෝ එකක් තමයි තියෙන්නේ. ඉතින් රයිට්. selfie videos ගැනත් ඒ තරම්ම සෑහීමකටපත් වෙන්න බෑ. මොකද colors වල මේකේ quality එක සෑහෙන අඩුයි. රයිට්. ඉතින් මේකේ charging ගැන ගත්තොත් මේකේ milliamp hours 5000ක බැටරි එකක් තමයි තියෙන්නේ. ඒ වගේම 15 watt අපේ charge එකක් හම්බෙලා තින්නේ. මේක fast charging charge එකක් නෙමෙයි. fast charging support කරන්නෙත් නැහැ. ඒ වගේම USB type C technology එකක් නැහැ. ඉතින් ඒ නිසා
ඉතින් මේ ෆෝන් එක අසන්න වශයෙන් ෆුල් charge එකක් කරාට පස්සේ normal use එකේ අපිට දවසකට වඩා use කරන්න පුළුවන් heavy ඕන විදිහකට internet use කරලා videos බලලා ඕනෙම එකක් කරලා ඉතින් normal standby අපිට දවස් 3කට වඩා තියාගන්න පුළුවන්. ඉතින් average user කෙනෙක්ට ගොඩක් හොඳ මට්ටමක battery life එකක් මේකේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් gaming වලදී මේක සාමාන්‍යයෙන් පැය 4කට 5කට වගේ අඩු වෙනවා. ඒ වගේම gaming මේකේ තරම්ම හොඳ experience එකක් ගන්න බෑ. මේකේ තියෙන chipset එක නිසා performance ගොඩක් අඩුයි. ඉතින් ඔයාලා මොකද හිතන්නේ මේ ස්මාර්ට්ෆෝන් එක ගැන? Samsung Galaxy A03 ස්මාර්ට්ෆෝන් එක ගැන ඔයාලා මොකද හිතන්නේ? ඉතින් average මට්ටමක කියන්නේ මේකේ මිලත් එක්ක බැලුවාම මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන් මට්ටමක තියෙන නිසා ගොඩක් හොඳ ස්මාර්ට්ෆෝන් එකක්. මොකද ඉදිරියේදී මේ මිල වැඩි වීම එක්ක මේ විදිහේ ෆීචර්ස් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් මේ මිලට මිලදී ගන්න වෙන එකක් නැහැ අනිවාර්යෙන්ම. මොකද මේ විදිහේ ෆීචර්ස් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් අපිට රුපියල් 35000 45000 විතර වෙයි ඉදිරියේදී මේක මිලදී ගන්නකොට. ඉතින් දැනටමත් මේ වගේ මිල ගණන් වෙනස් වෙලා ඇත්තේ නිසා අනිවාර්යෙන්ම චෙක් කරලා බලන්න මිල ගණන් කොහොමද කියලා. ඉතින් ඔයාලා මොකද හිතන්නේ මේ රිවිව් එක ගැන? අනිවාර්යෙන්ම පහත කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඔයාලට මොන හරි ගැටලු තියෙනවා නම් ඒ දේවල් පහත කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. තවමත් subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.